3 4 5 ශ්‍රේණි සඳහා උත්සුක රත්නායක ගුරුතුමා විසින් මෙහෙයවන යුගයේ අති සාර්ථක ඔන්ලයින් ශිෂ්‍යත්ව පන්ති සහ හිමිදිරි පන්ති සඳහා දැන්ම සම්බන්ධ වෙන්න 077392228ට ඉක්මනින් දරුවාගේ නම හා ශ්‍රේණිය සමග WhatsApp කරන්න. පොඩිත්තන්ටම වෙන්වුණු අපගේ YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. කතා කරන්න යන්නේ ඔයාලත් එක්ක අද කොහොමද හරි ලෙහෙසියෙන් සියවස සහ දශකය හොයන්නේ කියලා. මං හිතන්නේ මේක අපේ 3 4 5 ශ්‍රේණිවල වගේම ඉස්සරහට යන ශ්‍රේණිවලටත් ඕන වෙනවා නේද? අපිට ඕන වෙනවා. ඉතින් ඒ නිසා පුතේ සියවස සහ දශකය හොයන්න මෙච්චර ලේසිද? මම දැකලා තියෙනවා සමහර බබාලා හොයනවා මේක පණ දාගෙන හොයනවා. එච්චර දෙයක් නෑ. අවසානට බිංදු දෙකක් ආවොත් මෙහෙම කරන්න, තනි බිංදුවක් ආවොත් මෙහෙම කරන්න, එහෙම කිය එක් නීති ඉගෙන ගන්නවා. හැබැයි ඔක්කොටම එක ක්‍රමයක් තිබ්බොත් ලේසි නේද? අන්න ඒ එක ක්‍රමය කියලා දෙන්න තමයි අද සූදානම් වෙන්නේ. රයිට්. හැමෝම බලා ගන්න ඕනේ. ඔය තියෙන පේපර් එකේම ලියන්න මගේ ලස්සන ළමයෝ. ලස්සනට ලියන්න ඕනේ. රයිට්. එන්න එහෙනම් අපි ඉස්සරලා බලමු පුතේ මොකක්ද ඇත්තටම මේ සියවස කියන්නේ, මොකක්ද දශකය කියන්නේ. හරි. හොයාගෙන යන්න. අපි ඉතින් කොයි වෙලාවෙත් එක ඒවා හොයන එකනේ කරන්නේ නේද? රයිට්. 1948 මම උදාහරණයකට අරන් තියන්නේ ඒ අවුරුද්ද. සියවස සහ දශකය කියලා දෙකක් බෙදලා තියෙනවා බලන්න. එතකොට තවම මේක නැහැ. මං වැඩේට ගිහිල්ලා නැහැ. මම කියන්නේ මේ අවුරුද්දෙත් මේ වසරෙත් සියවසක් තියෙනවා, දශකයක් තියෙනවා. එහෙනම් පුතා අපි බලාගෙන යනවා සියවස කියන්නේ කොච්චර කාලයක්ද, දශකයක් කියන්නේ කොච්චර කාලයක්ද. එතකොට සියවසද ලොකු, දශකයද ලොකු? අන්න හොයාගන්න ඕනේ. දශකය කියන්නේ මය පුතේ වසර 10ක කාලය. වසර කීයක කාලයද? වසර 10ක කාලයක්. හරි. වසර 10ක කාලයක් තමයි දශකයක් කියලා කියන්නේ. දැන් ඕක තමයි ඒවා මතක තියාගන්න ඕනේ. අවුරුදු 10ක්. දශකයක්. එතකොට වසර 100ක කාලය තමයි මොකද්ද? සියවසක් කියලා කියන්නේ. දැන් ඒක හරිද? තේරුණාද? ෆිට්? ජය වේවා, ජය වේවා. තේරුණා වැඩේ? හරි. දැන් එහෙනම් මය පුතා දැන් ඔයාලගේ තියෙන කොලේම යමු අපි අර කිව්වා වගේ මිනිත්තුවෙන් හොයන්නේ කොහොමද කියලා හොයන්න. මිනිත්තුවෙන් මේක හොයාගන්නේ කොහොමද කියලා. පළවෙනි එක මම හදලා පෙන්නන්නම්. එතකන් අත් දෙක වැඳගෙන ඉන්න ඕනි. අන්න එහෙම අත් දෙක වැඳගෙන ඉන්න ඕනේ දැන්. කොබල? රයිට්. හොඳයි. මම මෙතන ස්ක්‍රීන් එකකුත් බලන්න. Yenuliko. මේ නුරාන්. අත් දෙක වැදගෙන ඉන්න ඕනේ ඈ. රයිට් මේ බලන්න. රයිට්. හොඳ දූල පුතාලා හැමෝම. හරි. ලොකු පිරිසක් ඉන්නවා. ඒ නිසා මේ හොඳට බලා ගන්න. දැන් වෙන වැඩ බෑ. රයිට්. මෙන්න මෙහෙම අවුරුද්දක් අපි ලියාගෙන තියෙනවා. දැන් ලියන්නේ තවම ලියන්නේ මෙහෙම අවුරුද්දක් තියෙනවා. දැන් මේ අවුරුද්දේ හොයන්න යන්නේ සියවස සහ දශකය. රයිට්. අපි ඔන්න දශකය තමයි පොඩි එක, සියවස තමයි ලොකු එක ඈ. පුතේ මෙන්න මේකේ අපිට දෙන ඕනෑම අවුරුද්දක් අපි හිතමු මේක දුන්නා කියලා. මේක දුන්නා නම් අපිට කරන්න තියෙන්නේ දෙන ඕනෑම වර්ෂයෙන් එකක් අඩු කරගන්න. කීයද අඩු කරන්න පැටියෝ? කීයද? එකක් අඩු කරනවා. රයිට්. ගැහුවා ඉරක්. ඔන්න මං අඩු කරා එකක්. එච්චරයිද? නෑ. 8න් එකක් 7යි. මෙතන සාමාන්‍ය විදියට 5 ලිව්වා. මෙතන 9 ලිව්වා පැටියෝ. මෙතන 1 ලිව්වා. මේක අඩු කරන්න බැරි එක්කෙනෙක් හිටියොත් ඉතින් පුදුමයක් ඈ.
ඒ නිසා මේ බලන්න මෙන්න මේ විදිහට අඩු කරන්න පුළුවන්. පුතේ ඊළඟට කරන්නේ මේ පැත්තට දෙන්නෙක් තියලා මේ පැත්තට දෙන්නෙක් තියලා ගහ ගන්න ඕනේ මැදින් ඉරක්. right. ගැව්ව ඉරක්. දැන් මෙතන අඩු කරා මෙතන කරන්නේ මේ අවසානය ඉන්නවනේ. අවසානයගෙන් අපිට වැඩක් නැහැ. අවසානය කපලා දාන්න. එහෙනම් සර් අඩු කරේ මොනෝටයි? ඒක ඕන වෙනවා තැනකදී. ඒ තැනදී මං කියන්නම් මොකටද කියලා. right. මෙන්න 7ක් ආවා. මෙයාව අවසානය කොයි වෙලාවෙත් කපලා දාන්න මේ 10 ස්ථානයට එකක් සහ 100 ස්ථානයට පුතේ එකක් එකතු කරන්න. දැන් 5යි 1යි 5යි 1යි කීයද? 6යි 9යි 1යි 10යි 10න් බිඳුව එකක් ඉතුරුයි. අන්න මෙතන එකක් ඉතුරුයි 1යි 1යි 2යි. අන්න මගේ රත්තරන් පුතා 20 වන සියවස. මොකද සියවස? සියවස 20 වන සියවසේ 6 වෙනි දශකය. 20 වන සියවසේ 6 වන දශකය. ඇත්තම කතාව කිව්වොත් මිනිත්තුවක්වත් යනවද මේ ගාන හදන්න? මේ ගාන හදන්න දැන් මිනිත්තුවක් යයිද? මිනිත්තුවට වඩා අඩු ප්‍රමාණයක් පුතේ යන්නේ නේ. එහෙනම් අපිට ලියන්න පුළුවන් මේ පැත්තේ අපි ලියමු 20 වන සියවසේ සියවස 20 වන සියවස 6 වන දශකය. right. මං තව ගානක් හදනකන් ඉන්න ඕනේ දැන්. සද්ද නැතුව පොඩ්ඩක් කොහොමම ඉන්න ඕනේ. හරිද? ඔහොම ඉඳලා ඊට පස්සේ තමයි ඔයාලා හදන්නේ ඊළඟ එකේ ඉඳන්. හරි? මම මේ ටික හදලා දුන්නාට පස්සේ අපේ ඇක්ටිවිටි ෂීට් එකේ වෙනවම හදනවා. right. අපිට දෙනවා මෙහෙම එකක්. ලේසි. ඔන්න පුතේ පළවෙනියටම කරන්නේ මොකක්ද එහෙනම්? දෙන ඕනෑම වර්ෂයකින් කීයක්ද පැටියෝ අඩු කරන්නේ? එකක් අඩු කරගන්න. right. ඔන්න 8න් එකක් 7යි. මෙතන 5යි රත්තරන්. මෙතන 8යි. මෙතන 1යි. අවසානය වැඩක් නෑ. යා කපලා දැම්මා. දැන් ඇඳගත්තා මේ හරහා මෙහෙම ඉරක්. මේ 10 ස්ථානයට එකක් සහ 100 ස්ථානයට එකක් එකතු කරා. හරි? 5යි 1යි කීයද? 6යි. ඊට පස්සේ 8යි 1යි 9යි. මෙතන 1 දැම්මා. එහෙනම් පුතේ මොකද සියවස 19 6 වෙනි දශකය. වැඩේ ඊසි. එහෙනම් මෙතන ලියනවා 19 වන සියවස right. 6 වන දශකය. ලේසි නැද්ද වැඩේ? දැන් මේක හදන්න විනාඩියක් යනවද? මිනිත්තුවක් යනවද? නෑනේ. මිනිත්තුවකටත් වඩා අඩුවෙන් හදන්න පුළුවන් නේ. ලේසි නේද? වැඩේ තේරුණායකෝ බලන්න දැන්. දැන් මම ඔන්න ගණන් දෙකක් හදලා පෙන්නුවා. වැඩේ තේරුණායකෝ බලන්න. ඡාය වේවා. ඔව්. හරි. ඔයාලා උතනින් බලමු. right. හොඳයි. බලන්න. ඔයාලා දිහා බලාගෙන ඉන්න හොඳේ. right. හරි. ඔව්. ඔය අතර කියන්නම් මේ ඔයාලට මේක වීඩියෝ එක බලන අය අපේ 4 5 3 4 5 ශ්‍රේණි වල ක්ලාසස් වලට එනවා නම් ඔන්ලයින් ක්ලාසස් වලට එනවා නම් ඔය පහල තියෙන මෙන්න මේ අංකයට WhatsApp message එකක් දාන්න. එතකොට ඕගොල්ලන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. ඊට අමතරව අපේ මේ වීඩියෝ එක යටින් තියෙනවා WhatsApp channel එක. ඒකට add වෙන්නත් පුළුවන්. හරි. ඉතින් ඊට යටින් මම දාන්නම් official group එක අපේ. ඒකට add වෙන්නත් පුළුවන්. ඕනම කෙනෙක්ට අපිව follow කරන්න පුළුවන් අපේ channel එක හරහා. YouTube විතරක් නෙවෙයි දැන් WhatsApp channel එකක් තියෙනවා. හරි. හරි. මම ගණන් කීපයක් හදන්නන්නේ. ඊට පස්සේ අර activity sheet එකේ තියෙන එක අපි හදමු. ඕගොල්ලොත් එක්ක.
මෙන්න මෙහෙමයි යන්නේ. right. දැන් ඔන්න කටුකොලයක් අරගෙන ඔයාලට හදන්න පුළුවන්. දැන් කටුකොලයක් අරගෙන හදමු බලන්න. right. බලමු දැන් ඔයාද වේගෙන් හදන්නේ මමද වේගෙන් හදන්නේ. ready? 1 2 3. okay. right. 8න් එකක් අඩු කරනවා උත්තරේ මට 7යි. ඔන්න එහෙනම් මෙතන 2යි මෙන්න මෙතන 9යි මෙතන 1යි. ඇඳගෙන මම ඉරක් අවසානය කපලා දාන්න. හරි. එකක් එකතු කරා මෙන්න ඊළඟට තව එකක් එකතු කරා එකතු කිරීම දැම්මා මෙතන අඩු කිරීම දාන්න මතක ඇතුව කීයද 2යි 1යි 3යි රජෝ අනේ පේන්නේ දැන් ඔයයි දිනයිද අනිවාර්යෙන් ඔයා දිනන්න ඕනේ 2යි 1යි 3යි 9යි 1යි 10න් බිඳුව එකක් ඉතුරුයි එනම් මෙතන 20යි පුතේ 20 වන සියවසේ තුන්වන දශකය right කොබලන්න හරිය හරි මේ අම්මෝ නියමයි ජය පිට්ටා මේනේ කැමරේ තියෙන right නියමයි සතුටුයි සන්තෝසයි ආඩම්බරයි වැඩේ තේරුම් අරගෙන තියෙනවා දැන් අර වෙන වෙන ක්‍රම පාවිච්චි කරන්න එපා මගේ රත්තරන් මේ ක්‍රමයේ දිගටම යන්න ආයෙත් ගොඩ යනවා ඒ වගේම තමයි මේ ඔයාලා දන්නවද දැන් මේ සමහර වෙලාවට පේපර්ස් වල ඕගොල්ලන්ට හම්බ වෙනවා පැටියෝ මේ අපිට සියවස සහ දශකය දෙනවා අපිට අවුරුද්ද හොයන්න කියලා. ඒක ගැන මම වීඩියෝ එකක් ඕගොල්ලන්ට නැත්තම් ඕගොල්ලන්ට වෙනමම දවසක කියලා දෙන්නම් කොහොමද කියලා අපේ ගණිත ගැටළු ක්ලාස් එක ඇතුළේදී. හරි. අපේ මොකද මේ දැන් මේ වීඩියෝ එක බලන අය හිතන්න එපා මේ ගණිත ගැටළු වලට වෙනමම එකක් තියෙනවා වෙනමම ක්ලාස් එකක් තියෙනවා කියලා නැහැ. අපේ තියරි ක්ලාස් එකේම තමයි කොටස් වලට බෙදලා අපි ගණිත ගැටළු වෙනමම යන්නේ. ඒකට සම්මන්ත්‍රණ දෙකක් වගේ මාසයකට තියෙනවා වෙනවම ඒ හරහා ඔයගලන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. හරි. එහෙනම් බලන්න. මොකද කියන්නේ? තව ගානක් හදනවද? රෙඩි? අවුලක් නැහැ නේ. ඔන්න එහෙනම් ඊළඟ ගාන. right. 1977. හැදුවා. ඕන්නම් වෙලාව ගණන් කරගන්න. 7න් එකක් අඩු කරන්න. දුක් ගාලා. හරි. 7න් එකක් 6යි පැටියෝ. මෙතන 7 දාන්න. මෙතන 9 දාන්න. මෙතන 1 right. මෙතන මෙයා වයින් කරන්න පැටියෝ. මෙයාට 1යි මෙයාට 1යි එකතු කරන්න මැනික. 7යි 1යි කීයද? 7යි 1යි 8යිනේ. 9යි 1යි 10යි 10න් බිඳුව එකක් ඉතුරු. එහෙනම් මෙතන 2යි. එහෙනම් අපිට කියන්න පුළුවන් 20 වන සියවසේ කීවෙනි දශකයද පුතේ? 8 වන දශකය. 8 වන දශකය. වැඩේ ලේසි. හදලත් ඉවරයි. කට්ටිය උත්තරෙත් දාලා ඉවරයි. නියමයි, ආඩම්බරයි, සන්තෝසයි. ඔයාලා ගැන නියමම සන්තෝසයි. සුපිරියටම සන්තෝසයි. ඇත්තටම. ඒකනේ මේ මං ආඩම්බරෙන් ඉන්නේ ඔයාලා ගැන. නේ? අපි සෑහෙන සන්තෝෂෙන් ඉන්නේ නේද? අපි හැමෝම සන්තෝෂෙන්. ඔව්. right. අපි බලමු ඊළඟ කොටසට පුතේ තව එකකට ගිහිල්ලා. දැන් මං කිව්වනේ ලෙහෙසියෙන්. අපි මේ වගේ ගණන් හැදුවනේ අපි මෙන්න මේ වගේ එකකට. මොකද දැන් අර අපේ ටියුට් එකේ තියෙනවා මේ වගේ කොටස් කීපයක්ම හදන්න. මේ වගේ ගණන්. ගාන දාලා නිකන් ඉඳලා හරියන්නේ නැහැ. අපේ බබාලා හදනවානේ. right. එතකොට සර් මේකේ බිංදු දෙක එනකොට අර අපි කලින් ඉගෙන ගත්ත ක්‍රමේ නැද්ද? ඕකනේ තියෙන ප්‍රශ්නේ පුතේ. නෑ. ඒ ක්‍රම පාවිච්චි කරන්න ඕනේ නෑ. ඕන්නම් ඔයා ඒ ක්‍රමෙන් හදලා බලන්න පැත්තකින් මේ උත්තරේ නෙවෙයිද එන්නේ කියලා. right. මෙන්න මෙහෙමයි පැටියෝ හදන්නේ. හරිම ලෙහෙසි මේක හදන එක. එච්චර අමාරු කාර්යයක් නෙවෙයි. කොහමද හදන්නේ? මේ බලන්න. It's very simple. මෙතනින් 2000න් පුතේ එකක් අඩු කරන්න. කීයද? එකක් අඩු කරන්න ඕනේ. අඩු කරා මෙතනින් කීයද? දැන් මාර වැඩේ. මේක අඩු කරගන්න බැරි කවුරු හරි ඉන්නවද? ඉන්නවද?
එහෙම කොහෙද නේද? ලේසි. මෙහා පැත්තට ගෙනිච්චා මෙහා පැත්තට එකක් ගෙනිච්චා මෙහා පැත්තට ගෙනිච්චා 10යි. 10න් එකක් 9යි. හරි. මෙතන ඉතුරු 1යිනේ. එක දාගන්න ඈ. මෙතන 9යි පැටියෝ. මෙතන 9යි, මෙතනත් 9යි, මෙතන 1යි. එහෙනම් 1999යි. දැන් අපි අවසානයේ අයින් කරනවා. සාමාන්‍ය විදිහටම අපි මේක දෙකට බෙදනවා. 9ට එකක් සහ 9ට එකක් එකතු කරනවා. දැන් 9යි 1යි 10යි. අපි කල එක මාරු කරමු. 9යි 1යි 10යි. ඒ වගේම 19යි 1යි මෙහෙම ගන්නත් පුළුවන් කෙලින්ම. 9යි 1යි 10යි 10න් බිඳුව එකක් ඉතුරුයි මෙතන 20යි. එහෙනම් 20 වන සියවසේ දසවන දශකය. දැන් ඔය අර අනිත් ක්‍රමයට හැදුවා නම් ඒත් මේක නෙවෙයිද ඉන්නේ බලන්න. එහෙනම් ඉතින් මේ එකම ක්‍රමයක් මතක තියාගන්න එක ලෙහෙසියිනේ. නේ? එහෙනම් මේ ක්‍රමය මතක තියාගන්න. එහෙනම් අපිට ලියන්න පුළුවන් බය නැතුව 20 වන සියවසේ දසවන දශකය. හරි. මෙන්න මේ විදිහට දැන් අර කලින් කිව්වනේ මගේ රත්තරන් පුතා මෙතන එකක් අඩු කරන කතාව මම මතකද? කො මතකය? මේ ඇයි අවසානයේ අයින් කරන්න කියලා. මෙන්න මේ අවස්ථාවේදී තමයි අපිට මේ එකක් අඩු කරන එක වැදගත් වෙන්නේ. එතකොට අනිත්‍ය වලින් අඩු කරන්න ඕනේ නැහැනේ සර්. බිංදු දෙක එනේ වලින් අඩු කරපුවාම හරිනේ. ඉතින් ප්‍රශ්නයක් නැහැ. අපි ඒ ක්‍රමේ දිගටම අරන් යන්. එතකොට ඔයගලන්ට වරදින්නේ නැහැ. එකම විදිහකින් අරගෙන ගියාට පස්සේ. එහෙනම් මම හිතනවා මේකෙන් ඔයාලට හොඳ දැනුමක් ලැබෙන්න ඇති. ඒ වගේම ඊළඟ ගණන් ටික හදන්න හරි ලේසියෙන් පුළුවන් වෙයි කියලා. ඉතින් මේ වීඩියෝ එකක් විදිහට මම මේක දානවා. එතකොට මේක බලන කවුරු හරි ඉන්නවනම් ක්ලාස් එකට එන්න ඕනේ. ක්ලාස් එකේ පොඩි දේවල් ටිකක් තියෙනවා. මැදදී සම්බන්ධ වෙන අයට තමයි දේ තියෙන්නේ. මුලින් ඉන්න අය මගේ ක්ලාස් එක හරි විශේෂයි. මං හරි ආදරෙයි. මොකද මෙතන ඉන්නේ දක්ෂයෝ ටිකක්. නේ? දක්ෂයෝ එකතුවක් ඉන්නේ අපිත් එක්ක. මොකද මෙතන මං හිතන්නේ චක්‍රේ බැරි කවුරු හරි ඉඳී කියලා නේ. අපි ඔක්කොම පාඩම් අරගෙන තියෙන්නේ. ඊට පස්සේ පද වර්ග ටික. මේ හැම දෙයක්ම වෙන වෙනම තනි තනියෙන් පාඩම් අරන් තියෙන්නේ. ඉතින් ඒ නිසා මං ආදරේ ඕගොල්ලන්ට ඒ වගේම මං දන්නවා ඔයාලත් බොහෝ ලෙන්ගතොයි හරි ආදරණීය විදිහට ඉන්නවා මාත් එක්ක. ඉතින් ආඩම්බරයි ඔයාලා ගැන. ඉතින් මේ වගේ වීඩියෝස් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් අපේ YouTube channel එකට ගියොත්. ඊට පස්සේ මම නැවත කියනවා අපේ ඔය description එකේ යටින් දාන්න YouTube එකේ මේ වීඩියෝ එකේ යටින් දාන්න අපේ channel එකේ link එක WhatsApp channel එක. ඉතින්